අයිබෝන් හැමෝටම SMT YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම ඔයා ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කෙනෙක් නම්, ට්‍රේඩින් ගැන හොයන කෙනෙක් නම්, ට්‍රේඩින් කරලා ෆේල් වුණ කෙනෙක් නම් අනිවාර්යෙන් channel එකත් එක්ක එකතු වෙන්න. channel එක subscribe කරන්න කියලා කියනවා. ඒ වගේම මම කලින් වීඩියෝ වලින් කතා කරලා තියෙනවා කොහොමද මාකට් එක ඇනලයිස් කරන්නේ, මාකට් යන්නේ කොහොමද, ඉන්ඩිකේටර්ස් වර්ග, ඒ වගේ ගොඩාක් දේවල් කතා කරලා තියෙනවා. අද වීඩියෝ එකෙන් මම කතා කරන්න ආවේ මේ වැදගත් කාරණාවක් මාකට් එක ඇනලයිස් කරද්දී. ඒකට ඔයාලට මේ පේනවා ඇති මේක මේ මාකට් එක මෙන්න මේ පේන මාකට් එක මම දැන් රෝස පාටින් මම රවුමක් ඇඳලා ඔයාලට පේනවා ඇති මේ මාකට් එක රේන්ජින් මාකට් එකක්. රේන්ජින් මාකට් එකක් අඳුර ගන්න විදිය මම කලින් වීඩියෝ වලින් ඔයාලට කියලා දීලා තියෙනවා. එතකොට රේන්ජින් මාකට් එකක් යන විදියක් තියෙනවා. එකම තැන යන මාකට් වලට කියනවා අපි රේන්ජින් මාකට් කියලා. එතකොට මේ මාකට් එකේ මම මේව drawing tool පාවිච්චි කරලා horizontal line ටැබ් place කරගන්න මෙන්න මේ විදියට. තව line එකක් මේ විදියට place කරගන්නවා. ඔයාලට පේනවා ඇති මම ඉහළින් සහ පහළින් horizontal line දෙකක් place කරගෙන තියෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති මාකට් වල මම කියලා දෙලා තියෙනවා මාකට් අර නිතරම වැඩි යන තැන් වලින් තමයි මාකට් හැරෙන්නේ. එතකොට strong support level එකකින් ඒ මාකට් එක රිජෙක්ට් වෙන්න තියෙන ඉඩකඩ වැඩි. මම දැන් මේ වගේ තැනක් තමයි දැන් ඔයාලට පෙන්වන්නේ. එන්න මෙන්න මේ මම රෝස පාටින් වල රවුන්ඩ් කරලා තියෙනවා පේනවා ඇති. මෙන්න මේ රෝස පාටින් මෙතනින් සහ මෙතනින් රවුන්ඩ් කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මාකට් එක මෙන්න මේ තැන් වලින් හැරිලා ගිහලා තියෙනවා. එතකොට මෙතනට ආපු මාකට් එක මේ විදිහට උඩට ගිහිල්ලා ආය නැමත මෙතනින් මාකට් එක හැරිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන ස්ටොක් සපෝට් ලෙවල් එකක් ඉඳන් තමයි මාකට් එක මෙතන මේ හැරිලා තියෙන්නේ. මේ ඔයාලට පේනවා ඇති මාකට් එක උඩට යනවා. මෙන්න මේ ටෙක්නික් තමයි අපි මාකට් එකේදී අල්ල ගන්න ඕනේ. මේවා ඉගෙන ගත්තොත් අපිට ට්‍රේඩ් කරන්න ලේසි. ඒ වගේම ට්‍රේඩින් කියන එක සංකීර්ණ පරාසයක විදිහට දෙයක්. මේක ඉගෙන ගන්න ඕන දේවල් ගොඩාක් තියෙනවා. ඒකෝල මේක කරන විදියක් තියෙනවා. ඒ විදිහ ඔයාලට ඉගෙන ගන්න ඕන නම් ඔයාලට පුළුවන් අපේ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න. ඒකේ A to Z මම ඔයාලට කියලා දීලා තියෙනවා. මාකට් එක කොහොමද ඇනලයිස් කරන්නේ, මාකට් එකේ ට්‍රේඩ් කරන්නේ කොහොමද, ඒ වගේ ලිමිට් එකක් තියන් ට්‍රේඩ් කරන්නේ කොහොමද කියලා මේ දේවල් මම හරි පිළිවෙලට කියලා දීලා තියෙනවා. ඔයාලට පාඨමාලාව හා සම්බන්ධ වෙන්න ඕන නම් ඔයාලට 075 කියන නම්බරයට කෝල් එකක් දීලා හරි WhatsApp message එකක් දාලා හරි ඔයාලට පුළුවන් අපේ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ වගේම පාඨමාලාව ඔයාලට ඔන්ලයින් ලබා ගන්න පුළුවන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන link එකෙන්